ඔන්න බලන්න අපේ පොඩ්ඩි මේ ඕ ලෙවල් ප්‍රැක්ටිකල් දෙන්න යන්න හදන්නේ. ආ සෝරි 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 පොඩියට හිටියට ඒ ලෙවල් ඒ ලෙවල් ඒ ලෙවල්. මේවා මහගෙන මේ මේ සාක්කු ඩබල් දාගෙන මෙහෙම මසාගෙන අත් වලට රෙද්දවල් දාගෙන දැන් මූණ පිහදන්නේ බෝකෙන්ද? අද මේ අම්මගේ වාහනේ සර්විස් කරන්නත් මේක හොඳයි. පිස්සු කියලා. අත උල්ලන්න සබන් දාලා. ආයෙ නම් කියන්කෝ බලන්න ඔය ටික මොකටද ගන්න කියලා. ආ එහෙනම් අහගන්නකෝ. හොඳේ. මේ අත් ග්ලව්ස් එක අපි යූස් කරන්නේ රස්නේ භාජනයක් දෙපැත්තෙන් බාර ගන්න. අත පිච්චෙන එක වළක්වන්න. මේ සර්වියට් එක අපි කෑම එකක් සර්ව් කරාට පස්සේ වතුර වීදුරුවත් එක්ක ඒ කෙනාගේ පරිභෝජනය සඳහා තමයි මේ සර්වියට් එක තියෙන්නේ. එතකොට මේකට මේසේ අලංකාරයට, මේසේ ආරක්ෂාවට, කෑම එහෙ මෙහෙ යන එක වළක්ව ගන්න තමයි මේ සර්වියට් එක. ඊට පස්සේ මෙන්න මේ ඒප්‍රන් එක. ඒප්‍රන් එක තියෙන්නේ මං කියන්නේ ඒප්‍රන් එක මොකටද තියෙන්නේ කියලා. ඒප්‍රන් එක තියෙන්නේ උඹේ ඇඟේ තියෙන ගඳ, මල ජරාව ඒ ටික කෑම එකට එන එක වළක්වන්න මචං මං නම් හිතන්නේ. අනේ මේ එහෙම නන් නෙවෙයි. කෑමක් හදනකොට මේ මොනවද කැත් මොනවද ජරාව කෑම එක වළක්ව ගන්න තමයි ඒප්‍රන් එක තියෙන්නේ. හා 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 හා. ඔන්න අවසාන වශයෙන් ටේබල් මැට් මං සයිසස් දෙකකින් ගත්තේ. සෙන්ටිමීටර් 16ක් ගත්තා ප්ලේට් එකක් තියන්න. ඊට පස්සේ සෙන්ටිමීටර් 7 එකක් ගත්තා බීම වීදුරුවක් වතුර වීදුරුවක් වගේ තියන්න. දැන් ඉතින් ඔය ඔක්කොම කරන්නේ උඹලා මේ ඕ ලෙවල් වල. මං ඕ ලෙවල් නෙවෙයි යන්නේ, මං ඇඩ්වාන්ස් ලෙවල්. ආ සෝරි ඒ ලෙවල් වල හෝම් සයන්ස් වලට ඒකක් ගන්න නේ ඔක්කොම කරන්නේ. ඔව් ඉතින්. හරි එහෙනම් බයි..